මේ අවස්ථාවේ නීතිඥ මදුරවිතාන මහත්මයා ඔබතුමාගෙනු තහන්නේ දැන් මෙතුමා කියපු කතාවේ මේ වෙලාවේ කළ යුතුද නැද්ද කියලා අපහු පාරක් හිතන්න ඕන වෙලාවක් කියලා. ඔබතුමා කියනවා මේක විරෝධතාවය ප්‍රකාශ කරනවා මේක මේ වෙලාවේ හරියන්නේ නැහැ කියලා. හැබැයි දැන් ආණ්ඩුවේ මේ කණ්ඩායම එහෙම නැත්නම් ජනාධිපතිතුමා ප්‍රමුඛ කණ්ඩායම මේක කරොත් ඒ කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා කියලා දන්නවා. නෑ තතර මේ වැද විරෝධය කියලා කිව්වේ මම කිව්වේ දැන් මේකේ තියෙන සත්‍ය යථාර්ථය මම මේ කිව්වේ. එතකොට මෙතනදී දැන් මේක කතා කරලා ජනාධිපතිතුමා මේකට වෙන දැන් මේ ඩොලර් බිලියන දැන් ඇත්තට මෙතන රටට සල්ලි ආයෝජනයක් අවශ්‍යයි කියලා එතුමා ඇත්තටම එතුමා විතරන්නේ මුළු රටම බලාපොරොත්තු වෙන දෙයක් නේ. එතකොට මෙතනදී අපි කතා කරලා මේ දැන් අපි ඇත්තටම මේකට නිකන් දේශපාලන කෝණයෙන් බලන්නේ නැතුව නිකන් සාධාරණව නිකන් සාමාන්‍ය කෙනෙක්ගේ ඇසින් බැලුවොත් එහෙම ඇත්තට මේකේ ප්‍රශ්නයක් තියෙනවා. දැන් අර හර්ෂණ කිව්වා වගේ දැන් වර්තමානයේ ෆීසිබිලිටි එකක් කරලත් නැහැ නේ. ඇත්තටම අපි දැන් අපි දැනුවත් නැහැ. නමුත් ජනාධිපතිතුමාට ලොකු පීඩනයක් තියෙනවා මේ රටේ මේ ආර්ථිකය ගොඩ ගන්න. එතුමාට විදේශ මුදල් අවශ්‍ය වෙනවා. ආයෝජනයක් අවශ්‍ය වෙනවා. ඒතරේ ඒ ආයෝජනයට දැනට අපිට ඇක්සස් එක තියෙන බලාපොරොත්තු යම් කිසි මට්ටමකින් නෙගෝෂියේට් කරන්න පුළුවන් කියලා හිතනවා ඇති මේ LRT ප්‍රොජෙක්ට් එක. හැබැයි LRT ප්‍රොජෙක්ට් එක ගෙනලා තවත් අනාගතයේදී දැන් අපිට දැන් IMF එක කිව්ව ප්‍රධාන කාරණාව තමයි චතුර අපි ගත්ත ණය තිරසාර නැහැ කියන එක. ඒ කියන්නේ දැන් අපි ගත්ත ණය අතීතයේ ගත්ත ණය වලට කරපු ඒ ආයෝජන බැලුවට පස්සේ ඒක තිරසාර නැහැ කියලා ඒව නැවත වතාවක් හිතන්න කියලා මුදල් අමාත්‍යාංශය වෙනම ඒ සම්බන්ධයෙන් අධීක්ෂණයක් කරන්න කියලා තියුණානේ. ඒ විතරක් නෙවෙයි දැන් IMF එක ලෝකයේ පළවෙනි වතාවට රටකට දාපු අර මොකද්ද ඉන්වෙස්ටිගේෂන් මොකද මේ වේකුප් දැම්මනේ මේ අපිට මේ අපේ රටට. ඉතින් මම කියන්නේ දැන් ඒ කාරණාවේදී දැන් මම පෞද්ගලිකවම මේක හොඳට ස්ටඩි කරපු එක මොකද 2018 මම නියෝජ්‍ය මම නගරාධිපතිවරයා ඉන්නකොට මේ ව්‍යාපෘතිය සම්බන්ධ වුණා අපිව සාකච්ඡා වලට ගෙන්නුවා මොකද චම්පි කරනවා වගේ ඇමතුමා. එතනදී අපි මතු කරපු කාරණා තමයි මොකද හේතුව දැන් අපේ රාජගිරිය හන්දියේ ස්ටේෂන් එක ලොකු ස්ටේෂන් එකක් ගහනවා. එතකොට ඒ නගරයේම ලොකු කොටසක් ඒ ස්ටේෂන් එක නිසා පොලිසිය ළඟ ඉඳන් ඉඩමේ කොටසක්ම ඒ ස්ටේෂන් එකට කවර් වෙනවා. එතකොට ඒ ඉඩමේ තියෙන අනිත් ආර්ථික වටිනාකමක් නැති වෙලා යනවා. ඉතින් ඒකට එමනම් ලොකු shopping mall එකක් වගේ එකතනට ගහනවා. එතන shopping mall එක ගහලා shopping mall එක යටින් තමයි ස්ටේෂන් එක හදන්නේ. ඉතින් මම මේ කියන්නේ ඒ වගේ අපිට දැන් ඒ ස්ටේෂන් එක ගැහුවාම වෙන්නේ අපිට රුපියල් දැන්ඩ වර්තමාන වැලියුේෂන් එක තියෙන දල වශයෙන් ඒ ඉඩමට රුපියල් බිලියන 7ක් 8ක් වගේ ඒ ඉඩම දැන්ඩ තියෙන ඒ වැලිකඩ ප්ලාස් එකත් තියෙන හිස් ඉඩම පොලිසියත් එක. එතකොට ඒ ඉඩමේ තියෙන වටිනාකම නැත්තර නැති වෙනවා. ඒ වගේ ස්ටේෂන් එකක් එතන ගැහුවත් ඉතින් එහෙමනම් ඒ දැන් මේ රටවල් ඒවා මේ වගේ ව්‍යාපෘති කරේ ඒ සම්පූර්ණ ආර්ථික සැලසුමක් එක්ක ඒවා කරේ. එතන එහෙම ආර්ථික සැලසුම දැන් ඇත්තට හර්ෂණ කිව්ව එකට මම එකයි අර මාකුපුර බහුවිධ මේ එකන හබ් එක මේ ට්‍රාන්ස්පෝර්ට් මේ කම්ප්ලෙක්ස් එක ඉතාමත්ම සාර්ථකව මම හිතන්නේ මේ හොඳ ආදර්ශමත් වැඩපිළිවෙලා. ඒක කඩවතත් එක තියෙන දැන් ඒවා හොඳට ඔපරේට් වෙන. එතන මිනිස්සු එතන වාහන පාක් කරන ඊළඟට අනිත් පැත්තේ රේල්වේ ට්‍රැක් එක තියෙනවා. රේල්වේකෙන් බඩු ගේනලා සමහරවිට බස් එකේ අර යන්නේ. ඒ වගේ ඉතින් අපි කියන්නේ මේ ඒ මිජ්ගා ප්ලෑන් එකේ තව එක අංගයක් තමයි LRT කියන්නේ. නෑ ඒක තමයි මම මේ කියන්නේ. නෑ හර්ෂණ එතන වෙලා තියෙන හර්ෂණ මේක දැන් අපි තර්ක කරාට දැන් LRT එක අපිට මේක ගේනවා නම් මේකට අපි මම කියන්නේ මේකට සමගාමීව අර ඒ අපි ඒක දුවවල රන් කරලා බලවන්න ඕනේ නැද්ද අපි මේක. නෑ නෑ ඒක නේ වසන්ත මම කියන්නේ එහෙමනම් අඩුම ගන්න රාජගිරිය හරි ඒ වගේ ඉඩ තියෙන ස්ටේෂන් හදන තැන්වල තව ඇඩ්මිනිස්ට්‍රේටිව් කොම්ප්ලෙක්ස් එකද නේද කොළඹ තියෙන රාජ්‍ය ආයතන ටික හරි අඩුමාන ගේන්න මේ බිල්ඩින් ගොඩනැගිල්ල හදන ඒ ගොඩනැගිල්ල වලට ඒ දැන්ට තියෙන ඉතන නේ. නෑ නෑ මම මතු කරපු කාරණෙත් එක වැදගත් කාරණයක් මේ මදුර ඒ පැත්ත හිතපු නිසා මදුර දැන් මේ වගේම ආණ්ඩුව වැඩ කරනවානේ. මම මේ උදාහරණයක් ගැන අනුරාධපුරයේ දුම්රිය ස්ථානයේ සිට වවුනියාව යනකම් දුම්රිය පාර ගලවනවා. ගලවලා දැන් ආපහු ඒ පාර උඩම දානවා. මේ කොළඹ ඉඳන් යාපනයට ගිය අපේ සිස්ටම් එකේ තියෙන හොඳම ආදායම් ලබන කොටස. ඩොලර් මිලියන 308ක් ඉන්දියන් ක්‍රෙඩිට් ලයිට් එකෙන් හම්බ වෙච්ච සල්ලි පාවිච්චි කරලා අර කෑල්ල ඒක ගලවලා ආපහු තලලා ඒක උඩම රේල් පාරේ දානවා. මං කියන්නේ රයිට් අලුතෙන් දැම්මම හොඳයි තමයි. අපි මේ කෝච්චිය උදේවස ගියේ එක යාපනයේ ගියේ කෝච්චිය හොඳම ආදායම නැති වෙච්ච එක. දැන් ඒක අඩුම ගන්න ඒ රේල් පාර තියලා එතනම ආයින දිගේ තව රේල් පාර දාන්න තිබ්බා. මම ඕනනම් වවුනියාවටම ඒ වගේ ඒවා කරන එක පිළිබඳවත් අඩුම ගානේ සාකච්ඡාවක් කරනවා. නෑ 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 එකම පාර නෑ දැන් ඒක වසන්තගේ අදහස නම් රේල්වේ රිසර්වේෂන් එකකුත් තියෙන පාරක් දාන්න පුළුවන්. මේ අනුරාධපුරේ ඔව් නමුත් වෙලා තියෙන දැන් එතන දැන් අපි ඒකත් ආපහු බලන්න වයබල්ද කියලා ට්‍රේන් දෙකක් දුවවලා ඒක දැන් ලයින් දෙකක් අතර ට්‍රේන් දෙකක් දැන් ඒ තියෙන මේ සම්බන්ධකම් එක මිනිස්සුන්ට ට්‍රාන්ස්පෝටේෂන් එකත් එක්ක ඔයා මතු කරේක හරි වයබල් නැත්තම් දැන් තියෙන එක අපි කෝච්චිය දුවන එකනේ මතු ඔව් ඒක හරි යාපනයේ තමයි අපේ හොඳම ආදායම් තියෙන්නේ.
ඊළඟට ගලවන අනුරාධපුර මහවට අයත් එතන ඉඳන් කෝච්චි නැහැ නෑ වසන්ත එතන ඉඳන් ඇයි අර එතන දින වසන්ත දැන් ඒ කියන්නේ සමහරట్లా ඒ වගේ ගමනාන්ත වලට තියෙන දැන් නාගරික උග්‍ර නාගරික ලොකු කමර්ෂල් ඔපරේෂන් එකක් තියෙන ඒරියාස් නෙවෙයිනේ නමුත් ඔයා කියන එක සමහර මේ නාගරික ප්‍රදේශ වල තියෙනවා සමහර වෙලාවට අපිට විකල්ප මාර්ගය හදලා ඒක කරන්න පුළුවන් තැන් තියෙනවා නමුත් අපි ආපහු බලන්න ඕනේ ඒක අනාගතය ගැන හිතලානේ දැන් මේ ආපු යෝජනාව මම ඔබ මතු කරපේ කියලා ගෙනාවේ ඒක නිසා නෑ ඒක අපි අනාගතය ගැන හිතලානේ මම කියන්නේ දැන් අපි මේ LR ටික ගේනනවා නම් ජනාධිපතිතුමාට අපි යෝජනා කරන එක තමයි රයිට් LR ටික සමගාමීව මේ ස්ටේෂන් ලොකේෂන්ස් ඩෙන්ටිෆයි කරලා ඒවා තියෙන ඉඩකඩම් වල ඒරියා එක බලලා ඒවට අපි පරිපාලන ගොඩනැගිලි ඒ වගේ රාජ්‍ය ආයතන පෞද්ගලික ආයතන ඒ වගේම ඒ ව්‍යවසායක කියන්නේ දැන් වෙලා තියෙන කෝච්චියෙන් බැහැලා තව කෝච්චියක හරි තව බස් එකක් ත්‍රිවිල් එකක් හරි කියලා තමන්ගේ වැඩේ කරන තැන වෙනුවට මේ ස්ටේෂන් වල තියෙන ඉඩකඩම් වල විකල්ප මේ සංවර්ධනය කරන කියලා. මොකද ඒක හොඳම උදාහරණ තමයි රාජගිරි. මොකද මේන් ට්‍රේන් ස්ටේෂන් එකක් එතන ඉන්නේ. හැබැයි එතනට අඩුම ගානේ ද මෙගාපොලිස් එකෙන් දැන් මම වගකීමෙන් කියන්නේ හර්ෂණ මෙගාපොලිස් එකෙන් එහෙම සැලසුමක් හදලා නැහැ. එතන ඇඩ්මිනිස්ට්‍රේටිව් කොම්ප්ලෙක්ස් එකක් හදලා නැහැ. එතන ගොඩනැගිලි සංකීර්ණයක් හදන්න දුන්නා. ඇත්තට මේ කාලේ මෙගාපොලිස් එකට ඩොලර් මිලියන මට මතකද ඩොලර් මිලියන 4 එක ලොකු ගානක් හම්බුණානේ ඩොලර් මිලියන 285ක්. එතන මූලික yen බිලියන 30ක් මූලික මේකක් හම්බෙලා තියෙනවා කියලා තමයි මේ අර මේ මම දැක්ක රිපෝට් එකේ තියෙන්නේ. එතකොට මේ අත්තිකාරමක් ලෙස ඒක හරියද කියලා මම දැනගන්න කැමතියි. එහෙම ඩොලර් මේක ඩොලර් මිලියන 20 අප පටන් ගත්තනේ නොවෙම්බර් වලදී පටන් ගත්තා. ඒක ඩොලර් මිලියන 285ක්. එතකොට දැන් ඩොලර් මිලියන 285ක් කියන්නේ ලොකු ගාණක්නේ. අඩුම ගාණනේ දැන් ඒ වගේ වෙලාවට දැන් අපි කියන්නේ දැන් ඒ මූලික ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක ඩිවලොප් කරන්න තෝරන. ඉතින් අපි කියන්නේ දැන් අනාගතේ කරනවා නම් ජපාන් රජයත් එක්ක කතා කරලා ඒ විදිය යටිතල පහසුකම් මට්ටම දියුණු කරලා මේක කරනවා නම් තමයි ඵලදායි සහ මේ සාර්ථක වෙන්නේ. ඒ වගේම තමයි දැන් අර මේ මෙතන මතු කරපු කාරණා කීපයක් තියෙනවා. දැන් හර්ෂණ මේ ඇත්තටම අර පෝට් සිටි එක ගැනත් ඔයා කිව්වා. මේ එතනදිත් මේ ඒකේ පෝට් සිටි එක එහෙම නවත්තලා ඒ නෙගෝෂিয়েට් කරපු එකේ සාර්ථකත්වය නැහැ. පෝට් සිටි කරන ගමන් නෙගෝෂিয়েට් කරගන්න පුළුවන් වුණා නම් තමයි රජය මේ මාරු වෙලා ඒක සාර්ථක වෙන. මොකද ඒ නැවැත්වීම තුළ විශාල පාඩුවක් වුණා සර් රටට ලොකු අපකීර්තියක් ඇති වුණා. මොකද ඒක නැවැත්වුවේ අපි නෙමෙයි. නෑ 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 ඉන්නෝ කියනක දැන් නෑ මං කියන්නේ නෑ. එහෙම නේ අර මුල් ගල් ගලවලා අර මේ ලොකු ජංජාලයක් කරානේ. කළා ඊට පස්සේ ලොකු මොකද ඒකට ලොකු මේ ආභූත චෝදනා දාලා FCID එකට ගෙනියලා ඒ වගේ ලොකු නෑ. මම කියන්නේ ඔයාලට චෝදනාවක් නෙමෙයි. නමුත් මෙන්න මේක තමයි හර්ෂණ තීන ප්‍රශ්නේ. මොකද ආණ්ඩුව මාරු වෙනකොට ඒ ආණ්ඩුව ආවට පස්සේ අලුත් ඒ කලින් ආණ්ඩුවේ කරපු ඒවට ආයෝජකෙන විශාල පීඩනයක් ඉල්ල කළා ලොකු බලපෑමක් ඇති කළා. හොරකම් කියන්නේ ඒවනම් හොරකම් කරා නම් වංචා කරන ඒවට වෙනම විකල්ප ක්‍රියාමාර්ග තියෙනවා. නමුත් අවසානයේ අපි දැනුවත් වෙච්ච කාරණාව තමයි අතර හර්ෂණ සම්බන්ධයෙන් නෑ හර්ෂණගේ පක්ෂයේ කට්ටිය දැන් ඇත්තෙන් නෑ ලොකු ගනුදෙනු ගිහිල්ලා මේවා නවත්තගෙන ගනුදෙනු කතා කරන ගනුදෙනු ගත්ත කියලා තමයි මේ ලොකු කතාවක් ගියේ. නමුත් ඒවා මම සත්‍ය අසත්‍යතාවය දන්නේ නෑ. නමුත් ඒ කාලේ හිටපු යම්කිසි ආර්ථිකයට සම්බන්ධ යම් ඇමතිවරු ගිහිල්ලා මේ කම්පැනිත් එක කතා කරලා තව වැඩිපුර කොටසක් ගොඩ කරන්න දෙන්නා මේ ඕගොල්ලන්ට අපිට මෙහෙම කරන්න කියලා නෙගෝෂিয়েට් කළා. ඒ වගේ දේවල් වුණා කියලා කතාවක් ගියා. එතකොට දැන් අපිට තියෙන ප්‍රශ්නේ මේ අද අපේ රටේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ආයෝජකයන්ට තියෙන ප්‍රොටෙක්ෂන් එක. දැන් ගිය සතියේ ඉස්සෙල් සතියේ වන සංරක්ෂණ මගේ මේ ව්‍යාපාර පහසුකම් කිරීම දර්ශකයේ සභාපති මම මගේ කමිටුවට ගෙනාවා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරි සහ සංචාරක මණ්ඩලයේ නිලධාරීන්. ඒක එතනදී මතුවෙච්ච කතාවක් තමයි දැන්ට මේ ලංකාවට අවිලා තියෙන ආයෝජනයක් මේ මොනවාද කේබල් කා. ඒතර කේබල් කා ව්‍යාපෘති ආයේ 2020 දී ඒ සමාගමම තායිලන්තේට ඒ ආයෝජනයම කළා. අද තායිලන්තේ ඒ කේබල් කා ව්‍යාපෘතිය ක්‍රියාත්මක වෙනවා. හැබැයි අපිට තවම මේ ආයතන අතර තියෙන ඝට්ටනය නිසා දැන් වන සංරක්ෂණ ආයතන දෙපාර්තමේන්තුව වෙනුවෙන් එදා නියෝජනය වුණා ඉතර මේ නිලධාරිනියක් එතුමිය අර දැන් මං හිතන්නේ අර පඩු කරඳ ගහ සෝවාන් කරපු ඒ නිලධාරිනිය අර හයිවේ එකේදී අපිට මතක ඇති. එතකොට එයා කියනවා මම මේක දෙන්නෙම නැහැ කියලා. හැබැයි ඒ ආයෝජන කරන සමාගම පොරොන්දුලා දිනවා ඒ කැපෙන ගස් ප්‍රමාණය වගේ 3 ගුණයක් හරි 100 ගුණයක් හරි වවන්නම් කියලා. එම ඒ මොකක්ද අර ඒ කේබල් කා නවත්තන ලොකේෂන් එක ඒක ලොකේෂන් එකට අවශ්‍ය පහසුකම් දෙන්න කියලා. ඉතින් ඒ වගේ ලොකු ඝට්ටන දෙන මොකද අපිට රාජ්‍ය ප්‍රතිපත්ති විතරක් නෙමෙයි සමහර රාජ්‍ය ආයතන වල පවා එකඟතාවයක් නැහැ. සමහර වෙලාවට ලොකු රෙට් ටේප් ප්‍රමාණයක් තියෙනවා මේ ආයෝජන වලට. ඉතින් ඒවා තමයි අපි විසඳන්නේ.